සුබ දවසක් DP Education IT Campus YouTube channel එකත් එක්ක එකතු වෙලා ඉන්න ඔයගොල්ලෝ හැමෝටම. ඉතින් අපි කලින් වීඩියෝ එකේදී කතා කරා කොහොමද Figma වල fills, strokes, gradients එක වැඩ කරන්නේ කියලා. ඉතින් අපි මේ වීඩියෝ එකේදී බලමු කොහොමද Figma වලදී shadows and blurs එක වැඩ කරන්නේ කියලා. ඉතින් අපි ඉස්සෙල්ලාම බලමු කොහොමද shadows එක වැඩ කරන්නේ කියලා. මම ඉස්සෙල්ලාම මගේ ෆ්‍රේම් එකට ඉමේජ් එකක් ඇඩ් කර ගන්නවා. ඇත්තටම මේ shadows, blurs, images වලට වගේම text වලටත් apply කරන්න පුළුවන්. අපි ඉස්සෙල්ලාම බලමු කොහොමද images වලට මේව apply කරන්න කියලා. ඉතින් මම මේ විදිහට image එකක් මගේ ෆ්‍රේම් එකට place කර ගන්නවා. ඉතින් මගේ image එක ටිකක් ලොකු නිසා මම මගේ ස්ක්‍රීන් එක චුට්ටක් zoom out කරගෙන මගේ image එක චුට්ටක් චූටි කර ගන්නවා. හරි. ඊට පස්සේ මම ඒක මගේ frame එක උඩට අරගෙන ඇවිල්ලා ආපහු මගේ canvas එක zoom in කර ගන්නවා. හරි. ආයෙමත් මම මගේ image එක canvas එකට ටිකක් fit වෙන විදිහට width එක height එක වැඩි කර ගන්නවා. ඊට පස්සේ මම මගේ image එක මගේ frame එක ඇතුලේ center කරගෙන මම මගේ frame එකට color එකකුත් add කර ගන්නවා. මේ විදිහට මගේ color එක copy කරගෙන ආවිල්ලා මගේ canvas එකට add කර ගන්නවා. හරි. ඊට පස්සේ මම මෙතනට add කර ගන්නවා rectangle එකක්. මේ විදිහට rectangle එකක් add කර ගන්නවා. ඊට පස්සේ මම චුට්ටක් මේක position කර ගන්නවා මම කැමති විදිහට. ඊට පස්සේ මම කරන්නේ මගේ rectangle එකේ opacity එක අඩු කර ගන්නවා. මේ විදිහට මම ඒක 75ක් වගේ වෙන value එකකට අරගෙන එනවා. අපි මේක තව චුට්ටක් අඩු කරගත්තොත් 70කට වගේ. මෙන්න මේ විදිහට අපේ shape එක බලා ගන්න පුළුවන්. ඊට පස්සේ මම මෙන්න මේ effects යටතේ තියෙන values ටික මොනවාද කියලා check කර ගන්නවා. ඔයාලට පේනවා ඇති effects යටතේ තියෙන drop down එක click කරොත් එතන තියෙනවා inner shadow, drop shadow, layer blur, background blur කියලා. ඉතින් ඔයා හිතන්න මම මෙතන inner shadow කියන option එක add කරගත්තොත් ඔයාට පේනවා ඇති මගේ rectangle එකකට shadow එකක් apply වුණා. ඉතින් ඔයාට පේනවා ඇති මම මේ inner shadow කියන option එක select කරගත්තොත් මගේ rectangle එකට inner shadow එකක් apply වුණා. ඔයාට පේනවා ඇති shadow එක තියෙන්නේ ඇතුළු පැත්තට වෙන්න. මෙන්න මෙතනින් මගේ cursor එක තියෙන තැන ඔයාට shadow එක පේනවා ඇති. ඊට පස්සේ මට මේ shadow එකේ position එකත් change කරගන්න පුළුවන්. මෙන්න මේ විදිහට මේ values change කරලා මට පුළුවන් මම කැමති විදිහට මගේ shadow එක position කරගන්න. ඊට පස්සේ මගේ shadow එක කොච්චර blur වෙලා තියෙනවද කියන එකත් මට decide කරගන්න පුළුවන්. ඊට පස්සේ මගේ shadow එක spread වෙලා තියෙන විදිහ පවා මට change කරගන්න පුළුවන්. ඉතින් මම ඒක මෙන්න මේ වගේ 6ක් වගේ වෙන value එකකට දෙනවා. ඉතින් මට මගේ shadow එකටත් මගේ inner shadow එකටත් color එකක් apply කරගන්න පුළුවන්. ඉතින් මම light purple එකක් apply කරගත්තොත් මෙන්න මේ විදිහට copy කරගෙන ආවිල්ලා මම මෙන්න මෙතනට මගේ color එක paste කරනවා. දැන් ඔයාට පේනවා ඇති මගේ color එක මගේ දම් පාට color එක මගේ rectangle එකේ inner shadow එක විදිහට apply වුණා. මං චුට්ටක් මේකේ opacity එක වැඩි කරගත්තොත් ඔයාට පේනවා ඇති මගේ දම් පාට inner shadow එක change වෙන විදිහ. ඊට පස්සේ මම මේක close කරගන්නවා.
ඔන්න ඔය විදිහට තමයි inner shadow වැඩ කරන්නේ. ඉතින් මම inner shadow වෙනුවට මෙතන drop shadow කියන option එක select කරොත් මම දැනට දීලා තියෙන settingsම drop shadow එකක් විදිහට apply වෙන විදිහ ඔයාලට බලා ගන්න පුළුවන්. ඉතින් මේ image එක තියෙන නිසා ඔයාට හරියටම drop shadow එක බලා ගන්න අමාරුයි. ඉතින් මම අලුත් frame එකක් create කරගෙන ඒ අලුත් frame එකට මගේ rectangle එක add කර ගන්නවා. මේ විදිහට මම මගේ frame එක create කර ගන්නවා. දැන් මම මගේ rectangle එක අරගෙන ආයලා මෙතනට place කරොත් ඔයාට බලා ගන්න පුළුවන් මගේ drop shadow එක apply වෙලා තියෙන විදිහ. හරි. ඔයාට පේනවා ඇති මෙන්න මේ විදිහට මගේ දම් පාට shadow එක මේ විදිහට apply වෙලා තියෙනවා. ඊට පස්සේ අපි බලමු කොහොමද මේ blurs වැඩ කරන්නේ කියලා. මම ආපහු මගේ rectangle එක අරගෙන යනවා මගේ image එක උඩටම. ඊට පස්සේ මම මෙතන effects වලින් drop shadow වත් inner shadow වත් නැතුව layer blur කියන option එක දෙනවා. ඔයාට පේනවා ඇති මම ඒක select කරපු ගමන්ම මගේ rectangle එක blur වුණා. ඔයාට පේනවා ඇති මම මේ option එක select කරපු ගමන්ම එහෙම නැත්නම් මගේ layer blur එක උඩට මම cursor එක ගෙනියනකොටම මගේ rectangle එක blur වුණ විදිහ. මෙන්න මේ විදිහට ඔයාට layer blur එක බලා ගන්න පුළුවන්. ඊට පස්සේ අපිට තවත් option එකක් තියෙනවා background blur කියලා. මම layer blur එක වෙනුවට background blur එක select කරොත් ඔයාට පෙනෙයි මගේ background එක blur වුණ විදිය. ඒ කියන්නේ මෙන්න මෙහෙමයි. layer blur එකේදී වෙන්නේ අපි select කරලා තියෙන layer එක blur වෙන එක. background blur එකේදී වෙන්නේ අපි select කරලා තියෙන layer එකට පිටිපස්සෙන් තියෙන ඕනම දෙයක් blur වෙන එක. ඉතින් මෙතන opacity එක චුට්ටක් වැඩි නිසා ඒක හරියට visible නැහැ. ඉතින් මම මෙතනින් මගේ rectangle එකේ opacity එක චුට්ටක් අඩු කර ගන්නවා. දැන් ඔයාට පේනවා ඇති මගේ rectangle එක පිටිපස්සේ තියෙන area එක විතරක් blur වෙලා තියෙන විදිහ. මම මේකේ color එක තව චුට්ටක් change කරගත්තොත් මෙන්න මේ විදිහට ඔයාට පේනවා ඇති background එක blur වෙනවා. ඉතින් මම මේ rectangle එක කොතනට අරන් ගියත් ඒ අදාළ section එකේ background එක විතරක් blur වෙන විදිහ ඔයාට බලා ගන්න පුළුවන්. එතකොට මතක තියාගන්න layer blur එකේදී වෙන්නේ අපි select කරන layer එකේ background එක blur වෙනවා. ඒ කියන්නේ layer එක blur වෙනවා. හැබැයි background blur එකේදී වෙන්නේ අපි select කරලා තියෙන layer එක පිටිපස්සෙන් තියෙන දේවල් blur වෙලා පේන එක. ඉතින් ඕක තමයි background blur එකේ layer blur එකේ තියෙන difference එක. ඉතින් ඔන්න ඔය විදිහට තමයි අපි Figma වලදී shadows blurs එක වැඩ කරන්නේ. ඉතින් අපි ඊළඟ වීඩියෝ එකේදී බලමු කොහොමද images, icons වගේ දේවල් එක වැඩ කරන්නේ කියලා.